ඊළඟට පහුගිය සතියක මට යන්න වුණා උග්ගල් අලුත් නුවරට. මේක තියෙන්නේ බලංගොඩ. මේ උග්ගල් අලුත් නුවර තියෙනවා කතරගම දේවාලයක්. මේ කතරගම දේවාලේ සමන් දේවාලෙම ආකෘතිය. යෝධ ඉඩමක්. ලංකාවේ කොස් ගහකට පඳුරු බඳින එකම දේවාලය. කාල තුවක්කුවක් තියෙනවා හරේන්ද්‍ර. අදත් දේවාලේ පෙරහැරට කාලතුවක්කුව පත්තු කරනවා තුන් පාරක්. ලී වලින් හදපු අවුරුදු 400ක් විතර පරණ දැව කාලතුවක්කුවක්. නැරඹිය යුතු බොහෝ දේ මේ උග්ගල් අලුත් නුවර. ඉතින් මම මේ ආදරණීය අපේ අයගෙන් ඉල්ලා සිටින්නේ ඔබේ රම්‍ය ප්‍රදේශයේ තියෙන මේ ස්ථානෙට යන්න. ගිහින් මේ රම්‍ය භූමිය දැක ගන්න. ඒක සුබ දෙයක්.